Welcome to oneclick.lk. අද අපි කතා කරමු අපි අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරන M99s Land Rover Defender model එක ගැන. අපි දැන් මේක අන්බොක්ස් කරලා බලමු. මේ විදිහට තමයි ඔයාලට කම්පෝනන්ට්ස් බලා ගන්න වෙන්නේ. Defender එකයි රිමෝට් එකයි. ඒ වගේම ඔයාලට හම්බ වෙලා තියෙන මේ වගේ ඇක්සසරීස් බෑග් එකක්. මේ ඇක්සසරීස් බෑග් එක ඔයාලට එනවා මැනුවල් එක. ඊට පස්සේ DIY accessory set එකක් එනවා. මේකේ එනවා සයිඩ් මිරර්ස්, ඩෝර් හැන්ඩල්ස් වගේ. ඊළඟට සිග්නල් ලයිට් කවර්ස් පොඩි ටූල් එකකුත් එක්කලා එනවා. චාර්ජින් කේබල්, ඊට පස්සේ රෙයා බෆර් එක එනවා. ඒ ටික තමයි ඇක්සසරීස් බෑග් එකේ එන්නේ. දැන් අපි මේකේ පර්ෆෝමන්ස් ගැන කතා කරමු. අපි මේකේ පවර් ට්‍රේන් එක ගැන කතා කරමු. මේකේ එන්නේ 260 සර්වෝ මෝටර් එකක්. ඒ වගේම තමයි මේ වාහනේ අප්ග්‍රේඩබල්. මේකේ ඇක්සල් එක, ඩෑම්පර්ස් ඔක්කොම අප්ග්‍රේඩ් කරන්න පුළුවන්, ටයර්ස් උත් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. අනිත් එක මේකේ පාර්ට්ස් හොයාගන්න එක අමාරු නෑ. ඔයාලට ඔන්ලයින් මේකේ පාර්ට්ස් ගෙන්න ගන්නත් පුළුවන්. දැන් අපි කතා කරමු මේකේ කන්ට්‍රෝල්ස් ගැන. මේකේ රිමෝට් එක ගත්තොත් මේ රිමෝට් එකෙන් අපිට ට්‍රිම්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඒ වගේම හෙඩ්ලයිට් ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඒත් එක්කම මේකේ ප්‍රොපෝෂනල් ස්ටියරින් තියෙනවා මේ වාහනේ. ඒ කියන්නේ අපි රිමෝට් එකේ ස්ටියරින් එක හරවන ප්‍රමාණයට විතරයි මේකේ ස්ටියරින් වීල් එක හැරවෙන්නේ. අපි මේ වාහනේ ෂොක්ස් ගැන කතා කරොත් මේ වාහනේ ෂොක්ස් ස්මූත් විදිහට ඇවිල්ලා තියෙනවා ඔෆ් රෝඩ් යන්න පුළුවන් විදිහට. ඒ වගේම තමයි මේවා අප්ග්‍රේඩ් කරන්නත් පුළුවන්. අපි මේකේ දැන් ටර්න් ලයිට්ස් ගැන කතා කරොත් මේ වාහනේ ටර්න් වෙනකොට තමයි මේකේ සිග්නල් ඒ පැත්තට වැඩ කරනවා. ඒ වගේම මේකේ බැටරි එක එන්නේ 1200 ampere battery එකක් එන්නේ. මේක අප්ග්‍රේඩබල්. මේක ඔයාලට අපෙන් කියලා වුණත් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. මේ RC Defender එක වගේම අපි ගාව තව ගොඩක් RC cars තියෙනවා. ඒ වගේම die cast models, Hot Wheels models ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඒ ඔක්කොම බලා ගන්න පුළුවන් අපේ හෝමාගම ෂොප් එකට ආවොත් එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එකට ගියොත් www.oneclick.lk. ඊට අමතරව ඔයාලට ඔෆර්ස් ගැන දැනගන්න ඕන නම් අපි හැමදාම අපේ සෝෂල් මීඩියා අප්ඩේට් කරනවා. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එකට ගියත් ඔයාලට තියෙන ඔෆර්ස් ඔක්කොම බලා ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු. එතකන් ගිහින් එන්න.